කොහොමද? අද මං ඔයාලට පෙන්වන්න හදන්නේ මම මගේ ග්‍රොසරිස් කොහොමද ඕගනයිස් කරගන්නේ කියලා. ඒ වගේම මං මගේ එළවලු ෆ්‍රෙෂ් විදිහට තියාගන්නේ කොහොමද කියලාත් මං ඔයාලට පෙන්නනවා. ඒ වගේම මම මගේ කබඩ්ස් ටිකත් අද ඕගනයිස් කරනවා. ඉතින් මම මුලින්ම මං ආස සින්දුවක් දාගෙන තමයි වැඩේ පටන් ගන්න හදන්නේ. මුලින්ම එළවලු ටික ඕගනයිස් කරගමු. කැරට් ගොඩක් කාලයක් ෆ්‍රෙෂ් විදිහට තියාගන්න නම් මෙන්න මේ විදිහට භාජනයකට වතුර දාලා වහලා තියන්න. හැබැයි පියන හොඳටම වහන්න එපා.